මේ ශ්‍රී ලංකා ගුවන් විදුලි සංස්ථාවයි. ජාතියේ සංනිවේදකයා විශ්වාසය සමග පෙරට. වේලාව 12:45. මේ ශ්‍රී ලංකා ගුවන් විදුලි සංස්ථාවයි. මින ප්‍රවෘත්ති සංස්කරණය වින්ද්‍යා කල්පනී අබේසේකර, ප්‍රකාශය දිනුෂා වෙත්තසිංහ. එළඹෙන දීර්ඝ සතියන්ත නිවාඩුවේදී සෞඛ්‍ය මාර්ගෝපදේශවලට අනුකූලව වගකීමෙන් හැසිරෙන්නයි යුද හමුදාපතිවරයා ජනතාවගෙන් ඉල්ලයි. නීතියට පටහැනිව වර්ජනය නියැලෙන ගුරු වෘත්තීය සමිතිවලට එරෙහිව දැඩි ක්‍රියාමාර්ග. සෞඛ්‍ය මාර්ගෝපදේශ අනුගමනය නොකළහොත් ඉදිරියේදී කොවිඩ් සිවුවැනි රැල්ලක අවධානමක්. දැවිතෙල් මගින් සිදුවන පරිසරහානිය වළක්වා ගැනීමට විශේෂ කමිටුවක්. මුඩානා එන්නත පිළිබඳව අසත්‍ය ප්‍රචාර සිදු කරන පුද්ගලයන් සොයා විශේෂ මෙහෙයුම්. එක්ස්ප්‍රෙස්වෙල් නෞකාවෙන් මෙරටට සිදු වූ හානිය විමර්ශනය කර ගැනීම සඳහා ජාත්‍යන්තර සහාය ලබා ගැනේ. ඩෙල්ටා සහ ඇල්ෆා වෛරසයට එරෙහිව එන්නත්කරණයේ ඵලදායීතාව පිළිබඳව නවතම අනාවරණයක්. ටෝකියෝ ඔලිම්පික් කුලලේ සමාරම්භය හෙට. මේ ප්‍රවෘත්ති ශ්‍රී ලංකා ගුවන් විදුලි සංස්ථාවෙන්. සියලු දිස්ත්‍රික්කවල කොරෝනා මර්ධන එන්නත් වැඩපිළිවෙල ක්‍රියාත්මක කළ හැකි පරිදි එන්නත් තොග මෙරටට ලැබෙමින් පවතී. අප කළ විමසීමකදී රාජ්‍ය ඖෂධ නීතිගත සංස්ථාවේ සභාපති විශේෂඥ වෛද්‍ය ප්‍රසන්න ගුණසේන මහතා ප්‍රකාශ කළේ ලබන 26 වෙනිදා ෆයිසර් එන්නත් මාත්‍රා 90,000ක් ලැබීමට නියමිත බවයි. පසුව ඉදිරි සති දෙකෙහි පිළිවෙලින් සෑම සඳුදාවකම ෆයිසර් එන්නත් මාත්‍රා ලක්ෂයක් සහ 78,000ක් ලැබීමට නියමිතයි. ලබන 28 වෙනිදා තවත් සයිනෝෆාම් එන්නත් ලක්ෂ 10ක් මෙරට ලැබෙන බව සභාපතිවරයා පැවසීය. ඔහු වැඩිදුරටත් ප්‍රකාශ කළේ කොවිඩ් මර්ධන එන්නත් ලබාගත්තද ජනතාව සෞඛ්‍ය ආරක්ෂිතව ක්‍රියා කළ යුතු බවයි. චීනයේ නිෂ්පාදිත තවත් සයිනෝෆාම් එන්නත් මිලියන 2ක් අද දිවෙනට රැගෙන වෙත් තිබේ. අද දින ලැබෙන මාත්‍රා මිලියන 2කින් ලක්ෂ 4ක් කුරුණෑගල දිස්ත්‍රික්කයේ සඳහාත් මාත්‍රා 2,75,000ක් ගාල්ල දිස්ත්‍රික්කයටත් බෙදා දීමට නියමිතයි. මාතර බදුල්ල සහ රත්නපුර දිස්ත්‍රික්ක සඳහා එන්නත් මාත්‍රා ලක්ෂ 2 බැගින්ද පුත්තලම, පොළොන්නරුව, නුවරඑළිය, මොණරාගල, අම්පාර සහ මඩකල්පුව දිස්ත්‍රික්ක සඳහා එන්නත් මාත්‍රා ලක්ෂ බැගින්ද ලබා දීමට නියමිතය. හම්බන්තොට දිස්ත්‍රික්කයේ සඳහා මාත්‍රා 1,25,000ක් ලබා දෙන බව රාජ්‍ය අමාත්‍ය චන්න ජයසුමන මහතා පැවසීය. මේ මාස අවසන් වීමට පෙර කොළඹ දිස්ත්‍රික්කයේ එන්නත්කරණය සිදු කරන වයස් කාණ්ඩවලට අදාළ සියලු දෙනාට එක් මාත්‍රාවක් හෝ ලබා දීම ජනාධිපතිවරයාගේ අරමුණ බව යුද හමුදාපති ජනරාල් ශවින්ද්‍ර සිල්වා මහතා ප්‍රකාශ කරයි. එළඹෙන දීර්ඝ සතියන්තය තුළ සෞඛ්‍ය මාර්ගෝපදේශවලට අනුව වගකීම් සහගතව ක්‍රියා කරන්නයි යුද හමුදාපතිවරයා ජනතාවගෙන් ඉල්ලා සිටී. විශේෂයෙන්ම අපි දක්වනවා අපි දැන් දුන්නා මේ විවාහ මංගල උත්සවවලට 150ක පමණ උදයන් සංඛ්‍යාව කොළඹියා. නමුත් අවාසනාවන්ත දෙස අපිට වාර්තා වෙනවා සමහර කොළඹ පිට ප්‍රදේශවලදී මේ කිසිසේත්ම මේ ගැන ගණන් ගන්න නැතුව තැකීමකට පත් කරන්නේ නැතුව රිසිසේ හැකියතා පරණ ආකාරයට 250 වගේ ස්ථානවලත් එහෙම විවාහ මංගල උත්සවවලට සම්බන්ධ වුණා. අධිකාරීන් කරන්න ගියොත් බොහෝ දුරට මකුල් පොකුරු කියලා එවැනි තත්ත්වයක් ඇතිවීමට හැකියාවක්. ජනතාව රජයේ විසින් ජනතාවට ලබා දිය යුතු හැකි උපරිම පහසුමක් වශයෙන් තමයි සංචාරන සීමාවන් ජනතාව දුරට අවම කරමින් ලිහිල් කරනු ලබන්නේ. ඒ අවභාවිතා කරොත් අනිවාර්යයෙන්ම අපිට භයානක තත්ත්වයකට මුහුණ දෙන්න වෙන්න පුළුවන්. එන්නත් මාත්‍රා කියන දෙකක් අදුතරැත්තන 5යි 40ට පමණ ගුවන්යාන දෙකකි. මිලියන 2ක් සයිඩ ෆාම් එන්නත් මිලියන 2ක් ශ්‍රී ලංකාවට රැගෙන එනු ලැබුවා. මේ දක්වා මෙම මිලියන 2කට අමතරව 1,1,50,10ක් එන්නත් ශ්‍රී ලංකාවට රැගෙන ඇවිත් තිබුණා. ඉන් 78,52,443ක් මේ වන විටත් අපි එන්නත්කරණය කළා තිබෙනවා.
මාර්ගගත ක්‍රමවේදය ඔස්සේ සිදු කරන ඉගැන්වීම් වලින් බැහැරව 11 වනි දිනටත් අද ගුරු විදුහල්පති වර්ජනය ක්‍රියාත්මකයි. වැටුප් විෂමතා ඇතුළු ඉල්ලීම් කිහිපයක් මුල් කර ගනිමින් ඔහු එම විරෝධතාවය නිරත වෙති. කොවිඩ් අර්බුදය හමුවේ ජනතාවගේ දෛනික ජීවිතය යහපත් මට්ටමින් පවත්වාගෙන යාම සඳහා අවශ්‍ය සියලු ක්‍රියාමාර්ග රාජ්‍ය මෙවැනි විටත් ගෙන තිබේ. සාකච්ඡා මාර්ගයෙන් ගැටලු විසඳා ගන්නා ලෙස රජය අදාළ වෘත්තීය සමිතිවලින් ඉල්ලීම් කරයි. එවැනි මොහොතක දරුවන් උකසට තබමින් සිය ඉල්ලීම් දිනා ගැනීමට ගුරුවරු ක්‍රියා කරති. පටු දේශපාලන අරමුණු වෙනුවෙන් දරුවන් උකසට තබා සිදු කරන උද්ඝෝෂණ සහ වර්ජන සාධාරණ නොවන බව පාසල් දරුවන්ගේ දෙමාපියෝ පවසති. රටේ මේ කොරෝනා වසංගතයක් විවසනයක් තියෙන වෙලාවකට මේ බුද්ධිමත් ගුරුවරු මේ කරන වැඩ වර්ජනය මම නම් ඇත්තටම හෙලා දකිනවා. වෘත්තීය වශයෙන් මේගොල්ලන්ගේ අයිතිවාසිකම් දිනා ගන්න ඕනේ. නමුත් මේ රට අගාධයකට වැළලා තියෙන වෙලාවකට ළමයි ඉතාමත් අසරණ තත්ත්වෙට වැළලා තියෙන වෙලාවකට බුද්ධිමත් ගුරුවරු මේ වගේ දේශපාලන වාසි තකා මේ වගේ උද්ඝෝෂණ කරන එක ඉතාම වැරදි. මේ රටේ කොරෝනා වසංගතයක් යනවා. දරුවෝ ගොඩක් අසරණ වෙලා ඉන්නේ. ඉස්කෝලේ යන්න විදිහක් නැහැ. ඉතින් ඒ වගේ වෙලාවකදී මේ වසංගතයේ අතරතුර ගුරුවරුත් මේ වගේ වැඩ වර්ජනයකට ගිහින් ගුරු සංගම් විසින් ඇත්තටම මේ කරන වැඩේ ගොඩක් වැරදි. අද විභාග ඉස්සරහට එනම දරුවන්ට ඒව ගැන හිතලා පොඩ්ඩක් මේක නවත්තලා කාලාන්තරයක් තිස්සේ නිවසට වෙලා ඉන්න සිද්ධ වෙච්ච දරුවන්ට එකම එක සැනසීම බවට පත්ුනේ මේ මාර්ගගත අධ්‍යාපනය. එය අහිමි වී යනවායි කියන්නේ එක අතකින් දරුවන්ගේ අධ්‍යාපන වැටෙනවට අමතරව දරුවන්ගේ මානසික මට්ටමත් බිඳ වැටෙන අවස්ථාවක්. ඒ නිසා ගුරු බෞතුන්ට රජයත් එක්ක තියෙන යම් ගැටලුවක් තියෙනවා. ඒක විසඳ ගන්න අතරතුර මේ දරුවෝ ගැන හිතලා මේ අහිංසක දරු පැටව අනාගතේ බාර ගන්න ඉන්න දරුවෝ මගේ දරුවෝ විතරක් නෙමෙයි රටේ ඉන්න අනිකුත් සියලුම දරුවෝ මේ රටේ අනාගත සම්පත ඒ ගැන හිතලා මේ මෑණිවරුන්ගෙන් පියවරුන්ගෙන් ගෞරවයෙන් ඉල්ලනවා මේ කාලවකවානු තුර නැවත මාර්ගගත අධ්‍යාපනය ආරම්භ කළා මේ දරුවන්ට යහපතක් කරන්න මැදිහත් වෙන්නයි කියලා. රට වසංගතයකට මුහුණ පා ඇති මෙවැනි යුගයක ගුරු වෘත්තීය සමිති එක්ව උද්ඝෝෂණ සහ වර්ජන සිදු කිරීමට මෙය සුදුසු කාලය නොවන බව බෙල්ලන්විල රාජමහා විහාරාධිපති සිංගප්පූරුවේ ප්‍රධාන සංඝනායක බෙල්ලන්විල ධම්මරතන ස්වාමින් වහන්සේ පැවසූහ. මේ අභියෝගාත්මක තත්ත්වයේ තුල දරුවන්ගේ අධ්‍යාපනයට බරපතල හානියක් සිදු වෙලා තියෙන බව අපි දන්නවා. ඔන්ලයින් ක්‍රමයට ඉගැන්වීම පවත්වාගෙන ඒක ගැන අපි ගුරුවරුන්ට බොහොම ස්තුතිවන්ත වෙනවා. අපේ ගෞරවය හිමි වෙනවා. ඒවා නවත්තලා වර්ජන වලට යාමෙන් මේ ළමයින් අතරමං වෙනවා කියන එකත් ඉතා පැහැදිලි දෙයක්. මම බොහොම ආදරෙන් ගුරුවරුන්ගෙන් ඉල්ලා හිටින්නේ මේ ළමයින්ගේ අනාගතය ළමයින්ගේ ජීවිතය බිල්ලට දීලා වැටුප් වැඩි කර ගැනීම වැනි දේවල් තමන්ගේ අයිතිවාසිකම් ලබා ගැනීමට මේ වෙලාවේ ක්‍රියා කරනවට වඩා ඒ අයිතිවාසිකම් ලබා ගැනීම සඳහා ටිකක් ඉවසීමෙන් ක්‍රියා කරනවා නම් හොඳයි කියන එකයි. ඒ වගේම සමහර අවස්ථාවල මේ ගුරු නායකයෝ, තීය සමිති නායකයෝ ලොකු චෝදනාවක් කරනවා ඒගොල්ලන්ගේ වැටුප් බොහොම අඩුයි කියලා. දෛනිකව ලැබෙන වැටුප ගැන හිතලා ඒක අපිට ලැබෙන වැටුපට වඩා වැඩි කියලා තර්ක කිරීම ඉතාම වැරදි කියලා මම මේ වෘත්තීය සමිති නායකයින්ට බොහොම කරුණාවෙන් මතක් කරනවා. ස්ටාලින් මහත්මයා මේ වගේ තර්ක ගෙනෙන්න එපා කියලා මම එතුමාගෙන් ගෞරවයෙන් ඉල්ලා හිටිනවා. ජනාධිපතිතුමා ඇතුළු රජය ගුරුවරුන්ගේ ගැටලු සම්බන්ධයෙන් විසඳුම් ලබා දීමට ක්‍රියා කරන මොහොතක ජෝසප් ස්ටාලින් ඇතුළු පිරිසගෙන යන උද්ඝෝෂණ සහ වර්ජනය දේශපාලන කුමන්ත්‍රණයක් බව ශ්‍රී ලංකා පොදුජන අධ්‍යාපන සේවා සංගමේ සභාපති වසන්තා හඳපාන්ගොඩ මහත්මිය පවසයි. හොඳ සංකල්පයක් අරගන්නවා ජනතාව පොළඹවන්න පුළුවන්. දැන් යහපාලනය කියන්නේ හොඳ දේශපාලන සංකල්පයක්. ඒක අරගෙන ඇහිලා ඒ ආණ්ඩුව පෙරළුවා මහින්ද රාජපක්ෂ ආණ්ඩුව. ඒකම තමයි මෙතන කරන්න හදන්නේ මේ ගුරු වැටුප් විෂමතා කියන්නේ ගුරුවරුන්ට දැනෙන ප්‍රශ්නයක්. ඕනිම ගුරුවරයෙක් තමන්ගේ වැටුප හදාගන්න පාරට ගෙන්න ගන්න පුළුවන්. ඒක දඩමීමක් කරගෙන ළමයිට ඔන්ලයින් වර්ජනය කරමින් මේගොල්ල මේ ගෙන යන්නේ ආණ්ඩු විරෝධී කුමන්ත්‍රණයක්. මොකද මේ සඳහා සියලු කටයුතු සූදානම් වෙලා තියෙද්දි සංගමය ඇටියට අපි මැදිහත් වෙලා ඒ සියල්ල निराකරණය කරලා තියෙද්දි ඒක ජෝසප්ට පැහැදිලිවම මම කියලා තමයි ඒ වාර්තාව දුන්නේ. ඉතින් මෙයා දැන් අර මගේ වාර්තාව අරගෙන ගිහිල්ලා රට පුරා පෙන්න ඒක ක්‍රියාත්මක කරේ. මොකද ඒක හොඳ විසඳුම. ඒක තමයි සැබෑ ලෙසම විෂමතා ඉවත් කරන කමිටු වාර්තාව අපේ සංගමය හදපු එක. මේ කරන්නේ බොරු වැඩක්.
කොවිඩ් රෝගය පැතිරීම පාලනය කිරීම සඳහා සෞඛ්‍ය අධ්‍යක්ෂ ජෙනරාල්වරයා මාර්ගෝපදේශ නිකුත් කර තිබියදී ඊට එරෙහිව යමින් ගුරු වෘත්තීය සමිති සිදු කරන උද්ඝෝෂණ වලට එරෙහිව අධිකරණයට කරුණු වාර්තා කරන බව බස්නාහිර පළාත් භාර ජ්‍යෙෂ්ඨ නියෝජ්‍ය පොලිස්පති දේශබන්දු තෙන්නකෝන් මහතා ප්‍රකාශ කරයි. වැටුප් විෂමතා ඇතුළු ඉල්ලීම් කිහිපයක් මුල් කරගනිමින් ගුරු විදුහල්පති වෘත්තීය සමිති කිහිපයක් කොටුව දුම්රියපළ ඉදිරිපිට අද විරෝධතාවක නිරත වේ. ගුරුවරු 700ක පමණ පිරිසක් ඒකරාශී කරගනිමින් අද පෙරවරු 10 සිට ගාල්මුවදොර සහ ජනාධිපති ලේකම් කාර්යාලය අසල එම විරෝධතාවය පැවැත්වේ. කොවිඩ් මර්ධන වැඩපිළිවෙල අනුව අයිතු ජනරාශිය සම්පූර්ණයෙන් තහනම් කර තිබේ. අත්‍යවශ්‍ය කාරණයකදී පවා ඒකරාශී විය හැක්කේ 15-30 අතර පිරිසකට පමණි. ඊට පටහැනිව ඔවුන් ක්‍රියා කර තිබේ. ඒ හේතුවෙන් ඔවුන්ට එරෙහිව නීතිය ක්‍රියාත්මක කරන බව අප කළ විමසීමකදී ජ්‍යෙෂ්ඨ නියෝජ්‍ය පොලිස්පති දේශබන්දු තෙන්නකෝන් මහතා පැවසීය. සෞඛ්‍ය මාර්ගෝපදේශ උල්ලංඝනය කරමින් ජනතාව ක්‍රියා කළහොත් ඉදිරියේදී කොරෝනා සිව්වැනි රැල්ල ඇතිවීමේ අවධානමක් පවතින බව නියෝජ්‍ය සෞඛ්‍ය සේවා අධ්‍යක්ෂ ජෙනරාල් විශේෂඥ වෛද්‍ය හේමන්ත හේරත් මහතා අවධාරණය කරයි. සංචරණ සීමා ලිහිල් කිරීම ජනතාව අනිසි ලෙස භාවිත නොකළ යුතු බව හෙතම පැවසීය. සියලු දෙනාම මේ මොහොතේ ඉතා වගකීමෙන් කටයුතු කළ යුතුය. අත්‍යවශ්‍ය සමාජීය සහ ආර්ථික කටයුතු බාධාවකින් තොරව සිදු කර ගැනීමට ජනතාවට අවස්ථාව ලබා දීම සංචරණ සීමා ලිහිල් කිරීමේ අරමුණයි. හිටින් නැරඹෙන දීර්ඝ සත්‍යන්ත නිවාඩුව තුළ ජනතාව නිසි පරිදි සෞඛ්‍ය මාර්ගෝපදේශ අනුගමනය කරමින් නිවසේම රැඳී සිටිය යුතු බව නියෝජ්‍ය සෞඛ්‍ය අධ්‍යක්ෂ ජෙනරාල්වරයා ප්‍රකාශ කරයි. ගත වූ කාලය තුළ කොවිෂීල්ඩ් එන්නතේ පළමු මාත්‍රාව පුද්ගලයන් 9,25,242 දෙනෙකුට ලබා දී තිබේ. එහි දෙවැනි මාත්‍රාව එන්නත් කර ඇති පුද්ගලයන් සංඛ්‍යාව 3,85,885කි. සයිනෝෆාම් එන්නතේ පළමු මාත්‍රාව පුද්ගලයන් 47,91,039 දෙනෙකුටද එහි දෙවැනි මාත්‍රාව 13,22,649 දෙනෙකුටද ලබා දී තිබේ. ස්පුට්නික් V එන්නතේ පළමු මාත්‍රාව එන්නත් කළ පිරිස 1,59,081ක් වේ. එහි දෙවැනි මාත්‍රාව පුද්ගලයන් 14,464 දෙනෙකුට ලබා දී ඇත. ෆයිසර් එන්නත ලබා දී ඇති පුද්ගලයන් සංඛ්‍යාව 91,992කි. නිවේදනයක් නිකුත් කරමින් වසංගත රෝග විද්‍යා ඒකකයේ ප්‍රකාශ කළේ මොඩර්නා එන්නතේ පළමු මාත්‍රාව 3,49,848 දෙනෙකුට ලබා දී ඇති බවයි. මේ අතර මොඩර්නා එන්නත පිළිබඳව සමාජ මාධ්‍ය ඔස්සේ අසත්‍ය ප්‍රචාර සිදු කරන පුද්ගලයන් සොයා විශේෂ මිහුමක් ආරම්භ කළ බව අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව ප්‍රකාශ කරයි. මහනුවර මහරෝහලේ නීති වෛද්‍ය නිලධාරීවරයා සිදු කළ පැමිණිල්ලකට අනුව එම මෙහෙයුම් ආරම්භ කර ඇත. මොඩර්නා එන්නත ශරීරයට අහිතකර බවටත් එහි නැනෝ තාක්ෂණය අන්තර්ගත බවටත් සමාජ මාධ්‍ය ඔස්සේ පළවන වාර්තා අසත්‍ය බව ඔහු කළ පැමිණිල්ලේ දක්වා ඇත. මධ්‍යම පළාතේ ජනතාව කේන්ද්‍ර කරගනිමින් මේ දිනවල එමෙන්නත ලබා දීම සිදු කෙරේ. එවැනි මොහොතක ජනතාව අනිසි ලෙස බියකන් වෙමින් සිදු කරන මෙම අසත්‍ය ප්‍රචාර හෙලා දකින බව එහි සඳහන් වේ. මේ ප්‍රවෘත්ති ශ්‍රී ලංකා ගුවන්විදුලි සංස්ථාවෙන්. දැන් ඔබේ ස්ථාවර තැන්පතුව සඳහා ඉහළම පොලිය HDFC බැංකුවෙන්. අමතන්න 0.71 800 999. පාසල් විවෘත කිරීම සමග පෙර පාසල් දහම් පාසල් සහ අතිරේක පන්ති විවෘත කරන බව රාජ්‍ය අමාත්‍ය පියල් නිශාන්ත මහතා ප්‍රකාශ කරයි. මේ දිනවල එන්නත් කරන වැඩපිළිවෙල සාර්ථකව සිදු කෙරේ. එහිදී ගුරුවරුන්ට සහ පාසල් අනධ්‍යයන කාර්ය මණ්ඩල සඳහා ප්‍රමුඛත්වය ලබා දෙයි. ඒ සම්බන්ධයෙන් අදහස් දක්වන පියල් නිශාන්ත මහතා. මේ එන්නත් කරණය තුලදී විශේෂයෙන්ම අපි බලාපොරොත්තු වෙන්නේ දරුවන්ට කලට වේලාවට අධ්‍යාපනය ලබා දීමට හැකියාවක් නොලැබිච්ච අවස්ථාව ඒ අවස්ථාව තවත් දීර්ඝ නොකර ඉතාමත්ම ඉක්මනින් පාසල් විවෘත කිරීමට ඒදී පාසල් විතරක් නෙවෙයි මේ ගුරුවරුන් සියලු දෙනාටම එන්නත් කරණය කරලා මේ යම් පාලනයකට නතු කරගත්තට පස්සේ දහම් පාසල් පෙර පාසල් ඒ වගේම අතිරේක පන්තිත් අපි බලාපොරොත්තු වෙනවා පාසලේ ආරම්භයෙන් පසුව ආරම්භ කරන්නට.
නැව්වලින් බැහැර කරන දැවිතෙල් මගින් සිදුවන පරිසර හානිය වළක්වා ගැනීමට අදාළ කරුණු සොයා බැලීම සඳහා කමිටුවක් පත් කෙරේ. දැවිතෙල් වලින් ඉවත් කෙරෙන අපිරිසුදු ජලය අවිධිමත්ව පරිසරයට බැහැර කිරීමෙන් විශාල පරිසර හානියක් සිදුවන බව අනාවරණ වී ඇත. නැව්වලින් දැවිතෙල් ඉවත් කිරීමේ ජාත්‍යන්තර ක්‍රමවේදයට අනුව ඒවා බැහැර කළ හැක්කේ අදාළ නැව අවසානයට පැමිණි වරායේ සිට ඊළඟ නැවතුම දක්වා යෙද වූ දැවිතෙල් පමණි. අනෙක් රටවල දැවිතෙල් බැහැර කරන විට සිදුවන පරිසර හානියට අදාළ නැව විසින් ඊට සරලන මුදලක් එම රටට ගෙවනු ලබයි. නමුත් අපේ රටේ සිදුවන්නේ එම දැවිතෙල් මුදල් ගෙවා ලබා ගැනීමයි. මෙම අවිධිමත් ක්‍රියාව හේතුවෙන් සිදුවන හානිය පිළිබඳව පරිසර අමාත්‍යාංශයේදී ඊයේ සාකච්ඡාවක් පැවැත්වෙන. බැහැර කෙරෙන දැවිතෙල් නිසා සිදුවන පරිසර හානිය පිළිබඳ වාර්තාවක් අමාත්‍ය මණ්ඩලයට ඉදිරිපත් කිරීමට පරිසර අමාත්‍යවරයා මෙලෙස කමිටුවක් පත් කර තිබේ. කොවිඩ් වසංගතයේ හේතුවෙන් වසා දැමුණු දෙහිවල සත්ව උද්‍යානය සහ රිදියගම සෆාරි උද්‍යානය නැවත මහජනතාව සඳහා විවෘත කෙරේ. ඒ අනුව ලබන 26 වෙනිදා සිට දිනපතා දෙහිවල සත්ව උද්‍යානය පෙරවරු 9 සිට පස්වරු 5 දක්වාත් රිදියගම සෆාරි උද්‍යානය පෙරවරු 8:30 සිට පස්වරු 4 දක්වාත් විවෘත කරන බව ජාතික සත්ව උද්‍යාන දෙපාර්තමේන්තුව නිවේදනය කරයි. එමෙන්ම පින්නවල සත්වෝද්‍යානය සහ අලි අනාථාගාරය මෙවන විටත් මහජනතාවට විවෘත කර තිබේ. පසුගිය කාලේ වසා දමන ලද රංගශාලා ලබන මාස සිට යලි විවෘත කෙරේ. කොරෝනා වසංගත තත්ත්වයේ හේතුවෙන් මෙම රංගශාලා වසරකට ආසන්න කාලයක් වසා දමා තිබෙන. නාට්‍ය රංග දැක්වීම අගෝස්තු මාස 8 වෙනිදා ලයිනල් වෙන් රංගහලේදී ආරම්භයි. සැබෑ වේදිකාවේ රංගපෑම් නැවතත් ආරම්භේ නම් වූ මෙම උළෙලේ නාට්‍ය වේදිකාගත වන්නේ දිනකට දර්ශන වාර 2ක් පමණි. ඒ අනුව අගෝස්තු 7 වෙනිදා මනමේද 8 වෙනිදා මధుර ජවනිකාද 14 වෙනිදා කඩේක මරණයක් නාට්‍යද 15 වෙනිදා කැලණිපාලම යන නාට්‍යද වේදිකාගත වීමට නියමිතයි. පුංචි අපට දැන් තේරේ සහ තොප්පි විලඳා යන නාට්‍ය ලබන මාස 21 වෙනිදා වේදිකාගත වේ. 28 වෙනිදා සංඝ වේදගුරු ගොවිකම්කරු සහ 29 වෙනිදා රාස පරාස යන නාට්‍ය වේදිකාගත වීමට නියමිතයි. රංගහලේ පවතින ආසන ප්‍රමාණයෙන් 50%කට පමණක් අසුන්ගත හැකිය. මිළඟට ප්‍රමුඛ පුවත. දැන් HDFC බැංකුවෙන් EPF ණයතොරතුරු හා සේවාවන් SMS එකකින් රාජ්‍ය හා පෞද්ගලිකංශයේ රැකියාවේ නියුතු ඔබ කොහේ සිටියත් EPF ණයතොරතුරු හා සේවාවන් ලබා ගැනීම සඳහා කළ යුත්තේ EPF හිස්තැනක් නම හා ප්‍රදේශය සඳහන් කර 071 SMS එකක් එවීම පමණයි. HDFC බැංකුව ඔබ අප සුරකින්න බැංකුව. ප්‍රමුඛ පුවත ඔබ වෙත ගෙනෙන්නේ සෑම ගෙදරකම සිටිය යුතු වෙද මහත්මයා සිද්ධාලේප. මුහුදුබත් වූ එක්ස්ප්‍රෙස්වෙල් නෞකාවෙන් මෙරටට සිදු වූ හානිය පිළිබඳව විමර්ශනය කිරීම සඳහා ජාත්‍යන්තර සහාය ලබා ගැනීමට තීරණය කෙරේ. විමර්ශන කටයුතු සිදු කරන කමිටු රැස්වීමේදී එම තීරණය ගත් බව සමුද්‍රීය පරිසර ආරක්ෂණ අධිකාරිය නිවේදනය කරයි. එහිදී සමුද්‍ර ජීවීන් මෙයාමට හේතු වූ කරුණු සම්බන්ධයෙන් වැඩි අවධානයක් යොමු කරන බවද එම අධිකාරිය සඳහන් කරයි. ඒ පිළිබඳ ජාත්‍යන්තර විමර්ශන සිදු කරන රසායනාගාර හඳුනා ගනිමින් සත්ව කොටස් එම රසායනාගාර වෙත යවා විමර්ශනය කිරීමට පියවර ගැනේ. ඊට සුදුසු රසායනාගාර හඳුනා ගැනීම මෙවන විටත් සිදු කරමින් පවතී. මේ අතර මුහුදු ප්‍රදේශයේ පවතින අයහපත් කාලගුණ තත්ත්වය නිසා මුහුදුපත් වෙමින් නැති නෞකාව මෙරට මුහුදු සීමාවෙන් ඉවත් කර ගැනීම තවදුරටත් ප්‍රමාද වී ඇත. කඩ්නමින් එය මෙරට මුහුදු සීමාවෙන් ඉවත් කර ගැනීමට ක්‍රියා කරන බව නෞකාව හිමි සමාගම දැනුම් දී තිබේ. සමුද්‍රීය පරිසර ආරක්ෂණ අධිකාරිය සහ පරිසර අමාත්‍යාංශය මේ පිළිබඳව දැඩි අවධානයෙන් පසුවන අතර ඊට අදාළ විමර්ශන කටයුතු අඛණ්ඩව සිදු කරමින් පවතී. ප්‍රමුඛ පුවත ඔබ වෙත ගෙන ආවේ සෑම ගෙදරකම සිටිය යුතු වෙද මහත්මයා සිද්ධාලේප. ශක්ති හඬ අවධානය පිණිසයි. අවිස්සා
ඉස්සාවෙල්ල වෙලංකල්ල නාගොඩ මාර්ගයේ ඉදිකිරීම අතරමඟ නවතා දැමීම හේතුවෙන් එම ප්‍රදේශයේ පදිංචි පවුල් 500ක පමණ ගමනාගමන දුෂ්කරතා මතුව තිබේ. පසුගිය යහපාලන සමයේදී මෙහි සංවර්ධන කටයුතු ආරම්භ කර ඇති නමුත් මාස කිහිපයක් ගත වන විට එහි ඉදිකිරීම අතරමඟ නවතා දමා ඇති බව ප්‍රදේශවාසීහු පවසති. මේ හේතුවෙන් පාසල් දරුවන් එදිනදා රැකී රක්ෂාවලට යන ජනතාව සහ ප්‍රදේශවාසීන් දැඩි දුෂ්කරතාවන්ට මුහුණ පා සිටී. එම නිසා මෙම මාර්ගය කඩිනමින් සංවර්ධනය කර දෙන ලෙස ප්‍රදේශවාසීහු අදාළ බලධාරීන්ගෙන් ඉල්ලා සිටිති. සබරගමුව පළාත් මාර්ග සංවර්ධන අධිකාරියේ සභාපතිතුමනි මේ ඔබේ අවධානයටයි. විදෙස් පුවත්. පළමු සහ දෙවැනි මාත්‍රා ලෙස ෆයිසර් හා ඇස්ට්‍රාසෙනිකා එන්නත් ලබා ගැනීමෙන් ඩෙල්ටා වෛරසයට එරෙහිව ප්‍රතිදේහ ගොඩනැන්වීම ඉහළ මට්ටමක පවතින බව සිදු කළ පර්යේෂණ මගින් අනාවරණ වී තිබේ. විදෙස් මාධ්‍ය වාර්තා කළේ මෙම මාත්‍රා දෙක ලබා ගැනීමෙන් 93.7ක ඵලදායීතාවක් පෙන්නුම් කරන බවයි. ඇස්ට්‍රාසෙනිකා එන්නත පළමු සහ දෙවැනි මාත්‍රා වශයෙන් ලබා ගැනීමෙන් ඵලදායීතාව 67%කින් පෙන්නුම් කරයි. එම මාත්‍රා දෙක පළමු සහ දෙවැනි මාත්‍රා වශයෙන් ලබා ගැනීමේදී ඇල්ෆා වෛරසයට එරෙහිව ඵලදායීතාවය 74.5% වේ. චීනයේ මධ්‍යම ප්‍රදේශයේ හටගෙන ඇති ගන්වතුර තත්ත්වය හේතුවෙන් පුද්ගලයන් 25 දෙනෙකු මිය ගොස් ඇත. අතුරුදන් වෙති පුද්ගලයන් සංඛ්‍යාව 7කි. ලක්ෂ 12කට අධික පිරිසක් ආපදාවෙන් පීඩාවට පත්ව සිටී. නායම් හේතුවෙන් නිවාස රැසක්ද විනාශ වී ඇත. පීඩාවට පත් ජනතාව ආරක්ෂිත ස්ථාන කරා යොමු කිරීමට චීන රාජ්‍යය පියවරගෙන තිබේ. පෙරසර සංවර්ධනයක පුවත් සම්පින්ඩනය සංවර්ධන පුවත් ඔබ වෙත ගෙනෙන්නේ නවීන තාක්ෂණයේ බලමහිමය මෙල්වා QST අපේ රටේ අපේම දෙයක්. මහල් 4කින් යුක්ත නව ඌව පළාත් කම්කරු කාර්යාලයේ ඉදිකිරීම් කටයුතු මේ වන විට 70%ක් පමණ අවසන් කර ඇත. මේ සඳහා වෙන් කර ඇති මුදල රුපියල් මිලියන 268කි. එම ප්‍රදේශයේ පොදු කම්කරු ජනතාව වතු කම්කරුවන් පෞද්ගලිකාංශයේ සහ අර්ධ රාජ්‍ය සේවකයන් 70,000කගේ කම්කරු ගැටලු විසඳීමට ඉඩ පහසුකම් ඇති ගොඩනැගිල්ලක අවශ්‍යතාව කලක සිට පැවතුණි. ඊට විසඳුමක් ලෙස මෙම ගොඩනැගිල්ල ඉදිකරේ. අංක සම්පූර්ණ පොදු පහසුකම් වලින් සමන්විත මෙය වර්ග අඩි 17,000ක වපසරයකින් යුක්තය. මෙහි බදුල්ල දිස්ත්‍රික් කම්කරු කාර්යාලය, ඌව පළාත් නියෝජ්‍ය කම්කරු කොමසාරිස් කාර්යාලය, අම්පාර මොනරාගල සහ බදුල්ල දිස්ත්‍රික් කර්මාන්ත ශාලා පරීක්ෂක ඉංජිනේරු කාර්යාලයද ස්ථාපිත කෙරේ. පෙරසර සංවර්ධනයක පුවත් සම්පින්ඩනය සංවර්ධන පුවත් ඔබ වෙත ගෙන ආවේ බාසුන්නේ අපේ රට ඉන්න පුතා කීරෙවලා තියෙනවා අලුතෙන් හදන ගෙදරටත් QST කම්බිම දාන්න කියලා. ඒක හොඳයි. මොනවද ඉතින් ඔය QST කියන්නේ? අද ලෝකේ නවීන තාක්ෂණයෙන් තමයි QST කම්බි හදන්නේ. අපේ රටෙත් මෙල්වා QST කම්බි හදනවනේ. ශක්තිය අතින් ඉස්තරම්. මල කෑමත් ඉතාම අඩු මෙල්වා ගින්නකට භූමිකම්පාවකට උනත් තොරොත්තු දෙනවා. නවීන තාක්ෂණයේ බලමහිමය මෙල්වා QST අපේ රටේ අපේම දෙයක්. ක්‍රීඩා පුවත්. ඔලිම්පික් ක්‍රීඩාවලට සහභාගී වීමට මෙරට ක්‍රීඩක ක්‍රීඩිකාවන් 7 දෙනෙකු ජපානයේ ටෝකියෝ නුවරට පැමිණ සිටින බව ශ්‍රී ලංකා කණ්ඩායමේ ප්‍රධානී ගාමිණී ජයසිංහ මහතා පවසයි. පිහිනුම් ඉසව් සඳහා තරගවදින මැතිව් අබේසිංහ සහ අනිකා ගෆූර්, ජිම්නාස්ටික් ක්‍රීඩිකා මිල්කා ගෙහානි, ජූඩෝ ක්‍රීඩක චාමර ධර්මවර්ධන, බැඩ්මින්ටන් ක්‍රීඩක නිලුක කරුණාරත්න, ඉලක්කයට වෙඩි තැබීමේ ක්‍රීඩිකා මැටිල්ඩා කල්සන් යන ක්‍රීඩක ක්‍රීඩිකාවෝ ඒ අතර වෙති. මැතිව් අබේසිංහ සහ අනිකා ගෆූර් මෙවන විට සිය පුහුණුවීම් වලද නිරත වෙති. මීටර 100 ඉසව්වට තරගවදින යුපුන් අබේකොන් සහ මීටර 800 කාන්තා ධාවන ඉසව්වට තරගවදින නිමාලි ලියනාරච්චි ඉදිරි දිනවලදී ශ්‍රී ලංකා ඔලිම්පික් කණ්ඩායමට එක්වීමට නියමිතය. සැලසුම් කර පරිදි ඔලිම්පික් ක්‍රීඩාවල හෙට ආරම්භ කිරීමට නියමිතය. ඔලිම්පික් ගම්මානයෙන් කොවිඩ් ආසාදිතයන් 70 දෙනෙකු වාර්තා වීමත් සමග එහි සෞඛ්‍ය මාර්ගෝපදේශ දැඩි කර ඇති බව විදේශ මාධ්‍ය වාර්තා කරයි. මෙවර ඔලිම්පික් උළෙල නරඹන්නන්ට විවෘත වන්නේ නැත. හෙට පැවැත්වීමට නියමිත එහි සමාරම්භක උළෙලට ක්‍රීඩා අමාත්‍ය නමල් රාජපක්ෂ මහතාද සහභාගී වෙයි. මේ ජපානයේ ටෝකියෝ නුවර සිට ටෝකියෝ ඔලිම්පික් ක්‍රීඩා උළෙලේ තාක්ෂණික කමිටු කළමනාකරු සුජීව විජේනායක
මහතා. ජපානයේ ටෝකියෝ ඔලිම්පික් උළෙලේ තරඟ ආරම්භ වී අද දෙවැනි දවස විශේෂයෙන්ම ඊයේ සොෆ්ට්බෝල් තරඟාවලිය ඒ වගේම ෆුට්බෝල් තරඟාවලිය ආරම්භ කරනු ලැබුවා. ඒ වගේම තමයි හෙට දිනේ සමාරම්භක උළෙල ජපානයේ වේලාවෙන් රාත්‍රී 8ට ආරම්භ කිරීමට සියලු විධාන යොදමින් තියෙන අවස්ථාවක් තමයි මේ වන විට අපි ජපානයේ දකින්නට ලැබෙන්නේ. ඒ වගේම අද දිනයේ සොෆ්ට්බෝල් අංශයේ ප්‍රථම තරඟය ඇමරිකාව සහ කැනඩාව අතර ජපානයේ ෆුකුෝකා ප්‍රාන්තයේදී පැවැත්වුණා. තියුණු තරගයේ පස්සේ ලකුණු 1.0ක් ලෙස ඇමරිකාව තරගය ජයග්‍රහණය කරනු ලැබුවා. ඒ වගේම තමයි දිවා තරගයේ පැවැත්වුණේ ජපානය සහ මෙක්සිකෝ අතර. එම තරගය 3-2ක් වශයෙන් එම තරගයත් ඉතා තියුණු තරගයක් බවට පත් වුණා. ජපානය විසින් ජයග්‍රහණය කරනු ලැබුවා. සංචාරක බංග්ලාදේශ ක්‍රිකට් කණ්ඩායම සහ සත්කාරක සිම්බාබ්වේ කණ්ඩායම අතර පන්දුවාර 20 පළමු තරගය හරාරේහිදී අද පස්වරුවේ පැවැත්වේ. කණ්ඩායම් දෙක අතර මීට පෙර පැවති එක්දින තරගාවලිය 3-0ක් ලෙස ජය ගැනීමට බංග්ලාදේශය සමත් වේ. ව්‍යාපාරික පුවත් ඔබ වෙත ගෙන එන්නේ ජාතික ඉතිරි කිරීමේ බැංකුවෙන් ඔබ වෙත ගෙන එන සියල් සපිරි ඇප් එක NSB Pay. මාතර දිස්ත්‍රික්කයේ කිතුල් කර්මන්තේ නගා සිටුවීමට ක්‍රියා කෙරේ. දිස්ත්‍රික්කයේ ප්‍රාදේශීය ලේකම් කොට්ටාස මට්ටමින් වැඩසටහන් ක්‍රියාත්මක කිරීමට සැලසුම් කර ඇත. ලංකා කාර්මික සංවර්ධන මණ්ඩලය මෙහි මූලිකත්වයෙන් කටයුතු කරයි. මෙමගින් කර්මාන්තකරුවන් දැනුවත් කිරීමට මෙන්ම කිතුල් වගාව ප්‍රවර්ධනය කිරීමට සැලසුම් කර තිබේ. අකුරැස්ස මුලටියන පිටබැද්දර ආදී ප්‍රාදේශීය ලේකම් කොට්ටාසවල මෙම වැඩසටහන දැනටමත් ආරම්භ කර ඇත. වගාකරුවන් සඳහා උසස් වර්ගයේ කිතුල් පැළ ලබා දෙයි. කර්මාන්තයේ නියැලෙන අයට ණය පහසුකම් මෙන්ම සහන ලබා දීමට ලංකා කාර්මික සංවර්ධන මණ්ඩලයේ අවධානය යොමුව ඇත. ව්‍යාපාරික පුවත් ඔබ වෙත ගෙන ආවේ ඔබේ සියලුම බැංකු කටයුතු වඩාත් සුරක්ෂිතව පහසුවෙන් කරගන්න ජාතික ඉතිරි කිරීමේ බැංකුවෙන් ඔබ වෙත ගෙන එන සියල් සපිරි ඇප් එක NSB Pay. මුදල් හුවමාරු, බිල්පත් ගෙවීම්, ප්‍රීලෝඩ්, ක්‍රෙඩිට් කාඩ් ගෙවීම්, ලංකා QR ආදී සේවාවන් රැසක් සමගින් බැංකු ගිණුම් කිහිපයක් සමග එකවර ලියාපදිංචි වීමේ පහසුකම. ඔබ කොතැනක සිටියත් ඔබේ බැංකු කටයුතු එසැනින් කරගන්න ඩිජිටල් විසඳුම Play Store හෝ App Store හරහා දැන් නොමිලේම ඩවුන්ලෝඩ් කරගන්න NSB Pay. වැඩි විස්තර ළඟම පිහිටි ශාඛාවෙන් හෝ 0112 379 379 අමතන්න. කොන්දේසි සහිතයි. ආර්ථික පුවත් ආවරණය යුතුයකම් වගකීම් එක්ක සල්ලි ඉතුරු කරන්න ලේසි නෑ. ඔබේ ස්ථාවර තැන්පතට ආකර්ෂණීය පොලියක් හා ආරක්ෂාවක් දෙන්න අපි පොරොන්දු වෙන්නේ ඒකයි. LOLC Finance ස්ථාවර තැන්පතු ඉතිරිය උතුරන්න. 2001 දෙසැම්බර් 13 වෙනි දින නීතිගත කරන ලද LOLC Finance PLC ICRA ලංකා ලිමිටඩ් වෙතින් SLA ස්ථාවර ශ්‍රේණිය ලබා ඇත. 2011 අංක 42 දරන මුදල් ව්‍යාපාර පනත යටතේ ශ්‍රී ලංකා මහ බැංකුවේ මුදල් මණ්ඩලය වෙතින් බලපත්‍රලාභී මුදල් සමාගමකි. ජුනි මාසය තුළ නිෂ්පාදන ක්‍රියාකාරකම්වල සුළු ප්‍රගමනයක් දක්නට ලැබේ. මහ බැංකුව නිවේදනය කළේ මැයි මාසයට සාපේක්ෂව ජුනි මාසයේදී නිෂ්පාදන අංශයේ ගැනුම් කළමනාකරුවන්ගේ දර්ශකාගය ඉහළ ගොස් ඇති බවයි. එහි අගය 8.3කි. නව ඇනවුම් උපදර්ශකයෙහි සිදු සැලකිය යුතු ඉහළ යාම මිට හේතුවයි. මගේ මහත්තයා දාපු මේ රත්තරන් මුද්ද තමයි මගේ ජීවිතේ. LOLC එකට ඔයාලගේ රත්තරන් පණ වගේ. ඔයාලගේ රන් භාණ්ඩ අපි ළඟ තියනකල් ඔයාලට ජීවිත රක්ෂණයකුත් දෙන්නේ අපි විතරයි. වෙලාවට ගෙවා ගන්න බැරි වුණොත් ඔයාලගේ රත්තරන් කොහොම හරි ඔයාලටම දෙන එකයි අපේ ප්‍රතිපත්තිය. LOLC එක කරන ගනුදෙනුවක් රත්තරන් වටින ගනුදෙනුවක් කියන්නේ ඒකනේ. LOLC Finance රන් සවි රන් ණය සේවාව. රත්තරන් කාලගුණ වාර්තාව ඔබ වෙත ගෙන එන්නේ සයුරු දීවර කාලගුණ තොරතුරු සේවාව. ඔබගේ ප්‍රදේශයට අදාළ කාලගුණ තොරතුරු නොමිලේ එසැනින් ඔබේ ඩයලොග් දුරකථනයට 828 අමතා ලියාපදිංචි වන්න. දීවර හා ජලජ සම්පත් දෙපාර්තමේන්තුව සහ කාලගුණ විද්‍යා දෙපාර්තමේන්තුවේ ඉදිරිපත් කිරීමකි. සයුරු සමග සොරැකීම. සබරගමුව සහ මධ්‍යම පළාත්වල විටින් විට වැසි ඇතිවන බව කාලගුණ විද්‍යා දෙපාර්තමේන්තුව නිවේදනය කරයි. බස්නාහිර සහ වයඹ පළාත්වලත් ගාල්ල හා මාත්‍ර දිස්ත්‍රික්කවලත් වැසිවාර කිහිපයක් ඇතිවේ. දිවයින හරහා විටින් විට හඹන පැයට කිලෝමීටර් 40-50 දක්වා වන තරමක් තද සුළං දැකිය හැකිය. මධ්‍යම කඳුකරේ බටහිර බැවුම් ප්‍රදේශවලට උතුරු මැද සහ වයඹ පළාත්වලත් හම්බන්තොට මන්නාරම වවුනියාව කිලිනොච්චිය සහ ත්‍රිකුණාමල දිස්ත්‍රික්කවලත් සුළඟේ වේගය විටින් විට පැයට කිලෝමීටර් 60-70 දක්වා වැඩි විය හැකි බව කාලගුණ විද්‍යා දෙපාර්තමේන්තුව පවසයි.
කාලගුණ වාර්තාව ඔබ වෙතගෙන ආවේ. සයුරු දීවර කාලගුණ තොරතුරු සේවාව. ඔබගේ ප්‍රදේශයට අදාළ කාලගුණ තොරතුරු නොමිලේ එසැනින් ඔබේ ඩයලොග් දුරකථනයට 828 අමතා ලියාපදිංචි වන්න. දීවර හා ජලජ සම්පත් දෙපාර්තමේන්තුව සහ කාලගුණ විද්‍යා දෙපාර්තමේන්තුවේ ඉදිරිපත් කිරීමකි. සයුරු සමග සොරැකීම. යළිත් සිරස්තල එළඹෙන දීර්ඝ සත්‍යන්ත නිවාඩුවේදී සෞඛ්‍ය මාර්ගෝපදේශවලට අනුකූලව වගකීමෙන් හැසිරෙන්නයි යුද හමුදාපතිවරයා ජනතාවගෙන් ඉල්ලයි. නීතියට පටහැනිව වර්ජනය නියැලෙන ගුරු වෘත්තීය සමිතිවලට එරෙහිව දැඩි ක්‍රියාමාර්ග. සෞඛ්‍ය මාර්ගෝපදේශ අනුගමනය නොකළහොත් ඉදිරියේදී කොවිඩ් සිව්වෙනි රැල්ලක අවධානමක්. දැවිතෙල් මගින් සිදුවන පරිසර හානිය වළක්වා ගැනීමට විශේෂ කමිටුවක්. මොඩානා එන්නත පිළිබඳව අසත්‍ය ප්‍රචාර සිදු කරන පුද්ගලයන් සහ විශේෂ මෙහෙයුම්. එක්ස්ප්‍රෙස් නෞකාවෙන් මෙරටට සිදු හානිය විමර්ශනය කර ගැනීම සඳහා ජාත්‍යන්තර සහාය ලබා ගැනේ. ඩෙල්ටා සහ ඇල්ෆා වෛරස් වලට එරෙහිව එන්නත් කරන්නේ ඵලදායීතාව පිළිබඳව නවතම අනාවරණයක්. ටෝකියෝ ඔලිම්පික් උල්ලේ සමාරම්භය හෙට. අපගේ මෙම ප්‍රවෘත්ති ප්‍රකාශය www.slbc.lk වෙබ් අඩවිය ඔස්සේද සවන් දිය හැකියි. දිවා ප්‍රධාන ප්‍රවෘත්ති ප්‍රකාශයෙන් සමප්තයි. මීළඟ ප්‍රධාන ප්‍රවෘත්ති ප්‍රකාශය බලාපොරොත්තු වන්න සවස 6ට.